හරි මම ඔයාලට අදත් ඉදිරිපත් කරන බලාපොරොත්තු වෙන අපි කලින් විස්තර කරා වගේ කලින් වීඩියෝ වල බැලුවා වගේ පොල් කටු වලින් නිර්මාණය කරන තවත් අලුත් එක් නිර්මාණයක් සම්බන්ධව. ඔයාලා මේ channel එකට අලුත් කෙනෙක් නම් මම subscribe කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ කතාව ඕනේ නැහැ වීඩියෝ එකටම යන්න. ඔයාලට පේනවා මගේ අතේ තියෙනවා කිසිම විවිධයක් හැඩයක් නැති නිර්මාණයක්. මේක මම හදාගත්තේ පොල් කටු කැබලි කිහිපයක් මල්ටිබෝන් කියන ගම් වර්ගය භාවිතා කරලා එකට අලවා ගැනීමකින් තමයි මේ නිර්මාණය හදාගත්තේ. අපි දැන් යන්නේ මේ නිර්මාණය වේලලා ඒකෙන් අපි කිසියම් හැඩයක් ලබාගෙන නිර්මාණය කිරීමටයි යන්නේ. මේ තියෙන්නේ අවුවේ වේලලා අපි හොඳ ශක්තිමත්ව හදාගත්ත ව්‍යුහය. ඊට පස්සේ අපි මේ වගේ ලොකු ග්‍රයින්ඩරයක් භාවිත කරලා මේකේ හැඩය හදා ගැනීම නැත්නම් තමන්ට අවශ්‍ය හැඩය කපා ගැනීම සිදු කරනු ලබනවා. මේකෙදී අපි ග්‍රයින්ඩරයක් භාවිත කරන්නේ මේක කිසිම හැඩයක් නැති නිසා විශාල වශයෙන් වැඩිපුර පවතින කොටස් ඉවත් කර ගැනීම සඳහා තමයි මේ ග්‍රයින්ඩරයක් භාවිත කරන්නේ. ඔයාලට පේනවා දැන් නිර්මාණයේ හැඩය යම් තාදුරට ඇවිල්ලා තියෙන්නේ. මේ තවදුරටත් අපි ග්‍රයින්ඩරයක් භාවිත කරලා හැඩය තවත් වැඩි කරගන්නවා. හරි මේ තියෙන්නේ අපි ග්‍රයින්ඩරෙන් මේ වෙනකන් වැඩ අවසන් කරගත් නිර්මාණය. දැන් මේක ඔයාලට පේන සමහර තැන් වල පොඩි පොඩි ඇදවීම් මේ වගේ තියෙනවා. අපි ඒවා අන්න ඒ වගේ පොඩි පොඩි මේකේ තියෙන වැරදි මෙන්න මේ මිනි ග්‍රිල් එක භාවිත කරලා මිනි ග්‍රිල් එකේ තියෙන විවිධ උපකරණ විවිධ ඉක්විප්මන්ට් භාවිත කරලා මෙන්න මේ නිර්මාණය තවත් ෆිනිෂින් එක නැත්නම් 100% නිමාවක් ලබා ගැනීමට උත්සාහ කරනවා. හරි මෙන්න මේ හදාගත්ත නිර්මාණය අපි මෙන්න එක භාවිතා කරලා මේ මෙතනදී මේ කොනේ තියෙන්නේ සෑන්ඩ් පේපර් කොටසක් පරක් කරගන්න.
මේ තියෙන්නේ අපි හදාගත්ත පොලිෂ් කරගත්ත නිර්මාණය. ඔයාලට පේනවා. මේ වගේ නිර්මාණවල පොලිෂ් එක නැත්නම් ෂයින් එක ගන්න අමාරුයි. මොකද නිර්මාණයේ තියෙන හැඩ වැඩි නිසා. ඒ නිසා අපි මේ වගේ අවස්ථාවලදී මෙන්න වගේ වාර්නිෂ් එකක් පාවිච්චි කරනවා. මේකේ පොලිෂ් එක ලබා ගැනීම සඳහා. තියෙන්නේ අපි හදාගත්ත නිර්මාණයේ පොලිෂ් එක. මේක දැන් ඇලෙනවා. මේක වේලෙන්න අපි පොඩ්ඩක් අවුවේ තියන්න ඕනි. ඒ සාමාන්‍ය මේක පැයක් විතර අවුවේ තියුවන් පස්සේ වේලනවා. අපි තියලා අවසාන බලමු කොහොමද ෆිනිෂින් එක කියලා. මේ කියන අපේ අවසාන වාර්නිෂ් ගාලා පියලාගත් නිර්මාණයේ අවසාන ෆිනිෂින් එක. ඔයාලට බලන්න පුළුවන් හොඳ නිමාවක් තියෙනවා. ලස්සන නිර්මාණයක්. ඔයාලට මේ වගේ නිර්මාණ කරන්න ඉගෙන කරන්න තන මුලින් ඉඳලම ඉගෙන ගන්න. ඔයාලට මේ channel එක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේ තමයි මම ඉදිරියටත් මේ වගේ වීඩියෝ ගොඩක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා වෙනුවෙන්. ඔයාලට මේ වගේ දේවල් සාමාන්‍ය සෑහන රැකියාව වශයෙන් කරගෙන යන්න ගොඩක් අය කරගෙන යනවා. මම ඔයාලට ආරාධනා කරනවා. එයාලා නිකන් ඉන්නේ පැයද දෙකද විනාඩි 10ක්ද මේ වගේ සමග මනසට සාමාන්‍ය නිදහසක් ලැබෙන දෙයක් කරන්න කියලා මම ඉල්ලනවා. මේ වගේ නිර්මාණ කරන්න බලන්න ඉගෙන ගන්න දීග්‍රම SL5 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකක් රැඳී සිටින්න.